නවපෑස් සබන් සහ ක්‍රීම් ජාත්‍යන්තර ළමා රෝග පිළිබඳ විශේෂඥයන් විසින් සායනිකව තහවුරු කරලා තියෙන්නේ. අද 2022 ජුනි 9 බ්‍රහස්පතින්දා සිරස්තල විදුලි වර්ජණයට හේතු වූ ආන්දෝලනාත්මක සංචෝදිත 43 වගන්තිය වෙනසකින් තොරව පාර්ලිමේන්තුවේදී සම්මත වෙයි. ටෙන්ඩර් කැඳවීමකින් තොරව ඉදිරියේදී විදුලිය මිලදී ගැනීමට අවස්ථාව. අගමැති දුරය යලි පොහොට්ටුවට ලබා ගැනීමට ජනපති සමග සාකච්ඡා කරනවා. මන්ත්‍රි දුරෙන් ඉල්ලා 80 බැසිල් කියයි. පිනම් බෝලේ පාස් කරේ බෝලයක් දුන්නේ කට්ටිය වක් කියන්න ඕන. අත්අඩංගුවට ගැනීමේ වරින්තු ලැබූ മന്ത്രി ජොන්ස්ටන් අධිකරණයට භාර වෙයි. හෙටත් ගෑස් නැහැ. නෞකාවට හිඟබුදල් ගෙවා ගැනීමට නොහැකි වෙයි. පොලිම් වලට නොයන ලෙස ලිට්‍රෝ සමාගම ජනතාවට කියයි. ඉන්ධන පොලිම් යලි දිගු වෙයි. හෙට සිට මුඛ ආවරණ පැළඳීම අනිවාර්ය නැහැ. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් කියයි. කොළඹ පැවති විරෝධයකට කඳුළු ගෑස් ප්‍රහාරයක්. From Other Derana, this is Other Derana Prime Time with Naomi Fernando and Shatara Alvis. Live from Studio 24 in Colombo. අයිබෝ අනුබදත් එක්වන්නේ ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් ප්‍රකාශය අද දෙරණ 6:55 සමගයි. විදුලි වැඩ වර්ජනයට හේතු වූ විදුලි බල පනතේ 43 වන වගන්තිය ඉවත් කිරීමට ගෙන ආ සංශෝධන පනත්කට උපත අද පාර්ලිමේන්තුවේදී වැඩි ඡන්දයෙන් සම්මත වුණා. ඒ අනුව මෙතෙක් ක්‍රියාත්මක වූ විදුලි නිෂ්පාදකින් තරඟකාරී පදනම් මත විදුලි මිලදී ගැනීම සඳහා වූ ටෙන්ඩර් කැඳවීමේ ක්‍රමවේදය අහෝසි වෙනවා. කෙසේ වෙතත් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වූ විදුලි වැඩ වර්ජනය අත්හිට වූයේ අදාළ 43 වන වගන්තිය ඉවත් නොකරන බවට ජනාධිපතිවරයා වෘත්තීය සමිතිවලට ලබා දුන් පොරොන්දුවක් මතයි. විදුලි බල මණ්ඩලයේ වෘත්තීය සමිති කිහිපයක් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට වැඩ වර්ජනයක් කරමීමට තීරණය කර තිබුණා. ඒ 2009 අංක 20 දරන ශ්‍රී ලංකා විදුලි බල පනතේ 43 වන වගන්තිය සංශෝධනය කිරීමට විරුද්ධවයි. එම වගන්තියට අනුව සැපයුම් කරුවන්ගෙන් විදුලිය මිලට ගැනීමේදී ටෙන්ඩරයට ඉදිරිපත් වන පිරිස අතුරින් අඩුම මුදලකට විදුලිය සපයන තැනැත්තන් අතරින් අයෙකු කොමිෂන් සභාව තෝරාගත යුතුය යන වගන්තිය නව සංශෝධනය තුළින් ඉවත් කිරීමට යෝජනා කර තිබෙනවා. වර්ජනයේ නිරත වෘත්තීය සමිති චෝදනා කළේ තරඟකාරී මිලට විදුලිය ලබා ගැනීමේ මෙතෙක් ක්‍රියාත්මක ක්‍රමවේදය ඒ තුළින් අහෝසි වන බවයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමග ඊයේ රාත්‍රියේ පැවැත් වූ සාකච්ඡාවකින් පසු විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු සංගමය ඇතුළු වෘත්තීය සමිති කිහිපයක් ආරම්භ කිරීමට නියමිතව තිබූ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය නතර කිරීමට තීරණය කළා. විදුලි බල පනතේ සංශෝධනය එරෙහිව අපි ඊයේ ආරම්භ කරන ලද වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය තවදුරටත් ක්‍රියාත්මකයි. මේ පනතට අපේ විරුද්ධතාවයක් නැහැ. අපි පැහැදිලිවම මේකේ විරුද්ධ වෙන්නේ දින මේකේ 43 වෙනි වගන්තිය. මේගොල්ලෝ ඇතුළත් කරන්න යනවා ඉදිරියේදී කරන්න හදන විදුලි ව්‍යාපෘතිවලට තරඟකාරී මිල ගණන් නැතුව වෙනත් කැමති පුද්ගලයෙකුට දෙන්න අපි හරි තුතිවන්ත වෙනවා ජනාධිපතිතුමාට. මේකේ අද්දි ජනාධිපතිතුමා ඊයේ මට කතා කරා. එතුමා පිට පැහැදිලිව කිව්වා දැන් පනත යනවා. හැබැයි මේකේ කාරක සභා අවස්ථාව තියෙනවා. ඒ කාරක සභා අවස්ථාවට අපේ යෝජනා දාන්න පුළුවන්. ඒක එවන්න කිව්වා. ඒක එයා දාලා දෙන්නම් කිව්වා. රමේෂ් පතිරණ මන්ත්‍රීතුමා හරහා ඒක කරන්නම් කිව්වා. ඊට අමතරව මේ ගැන සාකච්ඡා කරන්න මීටින් එකකුත් දෙන්නම් කිව්වා. ඒ නිසා අපි එතුමට ගරු කිරීමක් විදියට කලින් ඇත්තටම පැය 24ම විදුලිය අපි ඒ කියන්නේ බ්ලැක් අවුට් සියලුම ස්ථානවලින් සියලුම දෙනා ඉවත් වුණොත් සියලුම සේවකයෝ ඉවත් වුණොත් සම්පූර්ණයෙන්ම බ්ලැක් අවුට් එකක් එන රටේම විදුලිය යනවා. නමුත් අපි මෙන්න මේක නොකරන්න තීරණය කරා. මොකද ජනාධිපතිතුමා අපිත් එක්ක කරපු සාකච්ඡාවට අනුග්‍රහයක් විදියට. එවන් පසුබිමක අද අලුයම් කාලයේ දිවයිනේ ප්‍රදේශ රැසක විදුලි සැපයුම එන හිට තිබුණා.
උදේ 4 ඉඳලම ලයිට් නැහැ. දැන් මොනව කරන්නද? ළමයි ඉස්කෝලේ යන්න ඕනේ. උදේට උයා ගන්න ඕනේ. කිසි දෙයක් කරගන්න විදියක් නැහැ නේ අපිට. කොළඹ නුවර ගම්පහ පිළියන්දල එවැගේම ගාල්ල වගේ ප්‍රදේශවල උදේ 4 සිටන් 8 වගේ වෙනකන් විදුලිය විසඳවීමක් සිදු වෙලා තියෙනවා. විදුලිය විසඳ කිරීමට විදුලි බල මණ්ඩලයේ වෘත්තීය සමිතිය වලටවත් විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු වරුන්ටවත් කිසිම අයිතියක් නැහැ. ඒ අයිතිය තියෙන්නේ විදුලිය කප්පාදු පිළිබඳ අයිතිය තියෙන අපිට. සභාපතිවරයා කියනවා එයාලා ප්ලෑන් කරලා තිබ්බේ පැය 24ක බ්ලැක් අවුට් එකක්. ඒක හරිම නීති විරෝධී ප්‍රකාශයක්. මොකද එයාට තීරණය කරන්න බෑ පැය 24ක බ්ලැක් අවුට් එකක් යනවා කියලා. කඩක් කප්පල්කාරී ක්‍රියාවක් පනත් උල්ලංඝනය කරන වගේම මේ එසෙන්ෂල් සර්විස් ඇක්ට් එක වයලේට් කරනවා. ඒ අතර වර්ජණය හේතුවෙන් අද අලුයම 2ට පමණ රන්දනිගල සහ රන්ටමේ ජලාශවල විදුලි උත්පාදනය නතර කර තිබුණා. ඒ අනුව රන්දනිගලින් මෙගාවට් 63ක් සහ රන්ටමේ ජලාශයෙන් නිපදවන මෙගාවට් 25ක් වන විදුලි උත්පාදනය නතර වී තිබුණා. ඒ හේතුවෙන් ගොවිජනපද වෙත ජල සැපයුමද අඩාල වුණා. කෙසේ වෙතත් මහවැලි අධිකාරියේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් බාරි ඉංජිනේරු නිලන්ත ධනපාල මහතා නිලධාරීන්ට උපදෙස් දී ඇත්තේ වාරි මාර්ග දොරටු වලින් ගොවිජනතාවට අවශ්‍ය ජලය නිකුත් කිරීමට පියවර ගන්නා ලෙසයි. වර්ජනය හමුවේ ලක්ෂපාන, නවලක්ෂපාන, විමල සුරේන්ද්‍ර, කැනියොන් සහ පොල්පිටිය යන ජලවිදුලි බලාගාර අද අක්‍රිය වී තිබුණා. ලක්ෂ සංඛ්‍යාත පාරිභෝගිකයන්ගේ විදුලිය විසන්ධි කිරීම විතරක් නෙවෙයි වෙලා තියෙන්නේ. ලක්ෂ සංඛ්‍යාත ගොවි ජනතාවකගේ තමන්ගේ ගොවි බිම් වලට අවශ්‍ය වතුර ප්‍රමාණයත් මේ තත්ත්ව නිසා නැතිලා තියෙනවා. අපිට තවත් දැනලා තියෙනවා මේ රන්දෙනිගල රන්ටැඹේ කියන රිසෝයස් දෙකෙන් මේ මිනිපේ කැනල් එක අක්කර 20,000ක් පමණ වගා කරන බිම් වලට අවශ්‍ය වතුර දීමේ හැකියාවක් නැහැ. මොකද මේ ඔක්කොම වතුර පවර් ජෙනරේෂන් නැති නිසා මේ කට්ටිය කිසිම ක්‍රියාමාර්ගයක් ගන්න නැතුව තමයි මේ ඔක්කොම ප්ලාන්ට්ස් ටික ෂට් ඩවුන් කරලා තියෙන්නේ. මේක බලහත්කාරයක් ත්‍රස්තවාදයක්. අපි හරියට පද්ධති පාලන අංශයට ත්‍රස්තවාදී නැතුළුනා වගේ කිසිම එකක් දාන්න දෙන්නේ නැහැ. ෆීඩර්ස් කප කප මේ තියාගෙන ඉන්න මිනිසුන්ට ලයිට් නැහැ. ඊළඟ භයානකම සහ අපරාධය තමයි වාරි මාර්ගයට අරින්න ඕනේ වතුර අපේ ජෙනරේටර් සරහා ගියාම ඒ සල්ලි එන්නේ අපිට රුපියල් 200යි අද යුනිට් එකක් හදන මේ කස්ට් එක 200ට වඩා වැඩි. ඒක නිකන් අර බටම් අවුට්ලට් එකෙන් අරිනවා. මේවා ජාතික අපරාධ. ඒ අතර ඊයේ දිනේ සිට ක්‍රියාත්මක වන පරිදි විදුලි බල සැපයුම සහ රෝහල් සත්කාරක සේවා අත්‍යවශ්‍ය සේවා ලෙස ප්‍රකාශ පත් කරමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතිවිශේෂ ගැසට් පත්‍රයක් ප්‍රකාශයට පත් කළා. විදුලි ඉංජිනේරු සංගමය විසින් ක්‍රියාත්මක කරන වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය හේතුවෙන් ජනතාව වෙත අඛණ්ඩව විදුලිය සැපයීමේ කටයුතු වලට බාධා කිරීමෙන් වළකින ලෙස දන්වමින් කොළඹ දිසා අධිකරණය අද වර්ණ නියෝගයක්ද නිකුත් කළා. කෙසේ වෙතත් විදුලි බල සංශෝධන පනත් කෙටුම් පත අද පාර්ලිමේන්තුවේදී විවාදයට ගැනුණා. අදානි එකයි මේකත් එකට ගාවගෙන. දැන් මාව දාලා තියෙන අදානි එකේ නියෝජිත හැටියට. කනගාටුවෙන් කියනවා අපේ පැත්තේ මිනිස්සු ටිකක් මාව දාලා තියෙන මේ විදියට. අදානි සමාගමේ ආපු යෝජනාවෙන් ඉන්දියානු රජයෙන් කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දෙන්නේ මම කැබිනට් මණ්ඩලේ නැති වෙලාවේ. මාර්තු මාසේ 8 වෙනිදා. මේක ගවර්න්මන්ට් ටු ගවර්න්මන්ට් ප්‍රොජෙක්ට් එකක්. ශක්්‍යතා වාර්තාවේ අදානි සමාගම කියනවා පුනරින් සහ මන්නාරම ප්‍රදේශයේ 620ක් කරන්න පුළුවන්. ඒතර දක්වලා තියෙනවා ඩොලර් 7-7ක් තමයි ඔව් යෝජනා කරන්න කියලා. ඒ යෝජනා කරන එකට අපි එකඟ වෙලා නැහැ. ඒ එකඟතාවයේ පළ කළ යුත්තේ ඒ කමිටුවේ මිල ගණන් පිළිබඳව ඒ කටයුතු කරන නිලධාරි. ඔහුට ඕනනම් පුළුවන් ඒ නිලධාරින්න පුළුවන් හත නෙවෙයි නම් ගැලපෙන්නේක පහ කරගන්න. මේක අදානි සමාගම මේ පනතර කිසිම සම්බන්ධයක් නැහැ. අදානි සමාගමට මේ පනත ආවත් එකයි නාවත් එකයි කැබිනට් මණ්ඩලයේ ගවර්න්මන්ට් ටු ගවර්න්මන්ට් ප්‍රොජෙක්ට් එකක් හැටියට ඒක තීරණය කළ ඉවරයි. ඒකට අවශ්‍ය බලපත්‍ර ලබා දෙන්න සුනිත් බලශක්ති අධිකාරිය සහ විදුලි බල මණ්ඩලයේ බැඳිලා ඉන්නවා. ඊයේ වෘත්තීය සමිතියත් එක්ක සාකච්ඡා කරන එක්තරා වෘත්තීය සමිති නායකයෙක් මට කියනවා රංජන් ජයලාල් කියලා ඔබතුමාලා ජනතා විමුක්ති පෙරමුණේ ඡන්ද ඉල්ලපු කොළඹ දිස්ත්‍රික්කේ එතුමා කියනවා මහින්දානන්ද මහත්මයා හිටියා මහින්දානන්දන්තට කිව්වා ඔබතුමාගේ දේශපාලන අනාගතය විනාශ කරගත්ත කෘෂි කර්මාන්තයේ ප්‍රතිපත්තියක් ගෙනල්ලා කියලා මට ඇඟිල්ල දික් කළා කිව්වේ මේ පනත හෙට ගේන්න පාර්ලිමේන්තුවට ඔබතුමාගේ හෙට දේශපාලන අනාගතය ඉවරයි කියලා කිව්වා තර්ජනය කරලා බියවද්දලා අපිව පාලනය කරන්න නම් වෘත්තීය සමිති ත්‍රස්තවාදී කණ්ඩායමට පුළුවන් කමක් නැහැ වින කට්ටියට බය ඇති. අපි එකඟයි රිනුවබල් එනර්ජි වලට. ගැටලුව තියෙන්නේ මේ තරකාරීත්වයක් අවශ්‍යයි. ලොකු ප්‍රොජෙක්ට් තරකාරීත්වයෙන් තොරව කරන්න බෑ. ඔබතුමා මට පෙන්වන්න ලෝකේ එක රටක් තරකාරීත්වයකින් තොරව විශාල රිනුවබල් එනර්ජි ප්‍රොජෙක්ට්ස් කරන එක රටක් පෙන්වන්න. එහෙම රටවල් මේ ලෝකේ අද නැහැ. දැන් මට වාර්තා වුණා රන්දෙනිගල රන්ටැඹේ ඇතුළු බලාගාර කීපයක වාන් දොරටු විවෘත කළ තියෙනවා. කඩාකප්පල් කාර්යී පිරිසක් විසින් වතුර
නිකුත් කරන්න. එතන මේ වතුර නිකුත් කරලා විදුලිය උත්පාදනය කරන්නෙත් නැහැ. ඒ කාලය තුල ඩීසල් බලාගාර වලින් විදුලි උත්පාදනය වෙනවා. මෙවැනි ත්‍රස්තවාදී ක්‍රියාකාරී කණ්ඩායම් වලින් වෙන්නේ අපිට තියෙන ජලය සම්පූර්ණයෙන්ම නිකුත් කරලා ඉවරලා අපිට ඉන්ධන වලින් දුවන තත්ත්වයට රටපත් කරනවා. මේ විදුලි අර්බුදය පෙන්නලා රටේ විදුලි අර්බුදයට විසඳුම තමයි මේ පනත ආපු ගමන් සෝලා එනවා, වින්ඩ් එනවා, මිනි හයිඩ්‍රෝ එනවා, ආපු ගමන් මේ කරන්ට් ප්‍රශ්නේ විසඳෙනවා. බිල වැඩි කරන්න වෙන්නේ නැහැ කියලා රටේ මතයක් හදලා ප්‍රතිරූපයක් හදලා මේ කරන්න යන්නේ. ජාවා අරංකාරින්ට මේ විදුලි වල මාෆියාව නිරත වෙලා ඉන්න අයට අවශ්‍ය සහයෝගය ලබා දෙන්න තමයි. සියලුම දේවල් ටෙන්ඩර් ප්‍රොසීඩියර් එකෙන් තොරව යන්න පුළුවන් ඉඩක් හදලා තියෙනවා. විදුලි බල මණ්ඩලය ඉඩම් ටෙන්ඩර් කරන්නේ නැහැ. මිල තීරණය කරන්න එකට තියෙනවා මිල සූත්‍රයක් තියෙනවා. ඒ සංයුතිය තියෙන්නේ විදුලි බල මණ්ඩලයේ සමාජිකයිනෝ. අපි තුමු අදානිත් එක්ක ගිවිසුම් ගත වෙන වෙලාවට කැබිනට් එක ඒකට අනුමැතිය දෙනකොට මිල තීරණය කරන විදියත් තමුන්වන්සලට ඕන විදියට හදාගන්න බැරිද? නියෝජ්‍ය කතානායකතුමන එක කිසිසේත් කළ නොහැකි. ඒ මිල තීරණය කරන්නේ මිල තීරණය කරනට ආයෝජනය, ඒ ආයෝජනයට ගෙනෙන උපකරණ නම් උපකරණ, ඒකට මිල සූත්‍රයක් තියෙනවා. විශාල ව්‍යාපෘති ටෙන්ඩර් ක්‍රමයට ගියොත් ඒකෙන් වාසිය සැරසෙන්න පුළුවන් පාරිභෝගිකයාට. ඒ වාසිය ලබා දෙන්න තියෙන අවස්ථාව නැති කරනවා. ඒ නැති කරන්නේ ඇයි? මේ වැඩේට තියෙන ටෙන්ඩර් ක්‍රමයේ තියෙන බාධා මොකක්ද? මේකෙදී අපි කරේ තිබුණු නෛතික බාධාවක් ඉවත් කිරීම විතරයි. ඒතර යම් පුද්ගලයෙක් බලපත්‍රයක් අරගෙන ඒ බලපත්‍රයට ඔහුට අවශ්‍ය විදුලි මිල දී ගැනීමට ගියාම විදුලි බල මණ්ඩලයට විදුලි බල මණ්ඩලය කියනවා ඒක ටෙන්ඩර් ක්‍රමෙන් ආවේ නැත්නම් ඔහුට විදුලි බල මිල දී ගැනීම කරන්න බෑ කියලා. විදුලි බල පනතට පුළුවන් කමක් නැහැ ටෙන්ඩර් කරන්න වෙන පුද්ගලයටයි තීඩමක්. ඔබතුමාම ගත්ත උදාහරණේ මට තියෙන ඉඩමක්. මම ওই කියන සෝලා පැනල් හයි කරලා මම ජාතික විදුලි බල පද්ධතියට ඒක දෙන්න හදනවා. එතකොට යුනිට් එකේ මිල කොහොමද තීරණය වෙන්නේ අර කියපු කමිටුවෙන්ද? බලපත්‍ර ලාභය හැටියට ඔබට ගිහිල්ලා තීරණය කරන්න බෑ ඔබට ඕන මිල මොකද්ද කියන එක. ඒ මිල තීරණය කළ යුත්තේ ඔබ කරන ආයෝජනයේ, ඔබ කරන විභවයේ, ඔබ දක්වන දායකත්වයේ ඒ මත අපි යම් කිසි තැනකට දැන් මේක එනවා. ඔබතුමාත් පොඩ්ඩක් මේක කන්ෆියුස් වෙන විදිහට තමයි කතා කරන්නේ. තරඟකාරීත්වයක් තියෙනකොට තමයි හොඳම මිල අපිට ලැබෙන්නේ. ඒක තමයි මේකේ පනතේ තියෙන්නේ අවම මිල කියලා. තරඟයක් නැතුව අවම මිලක් තීරණය කරන්න හැකියාවක් නැහැ. ටෙන්ඩර් වලට අඩු මිල ගණන් වලට එන පුද්ගලයෝ ඉන්නවා. ඒක අරගෙන ඒ මුදලට කරන්න බැරුව අද මේ ව්‍යාපෘති වලින් 90%ක් අද නැවතිලා තියෙන්නේ. අපි මතු කරා, යෝජනා කරා මෙගොවට් 10ට අඩු විදුලි බල ව්‍යාපෘති සඳහා ටෙන්ඩර් කැඳවීමකින් තොරව ඊට වැඩි ඒවා ටෙන්ඩර් කැඳවීමට යටත් කරන්න කියලා. ඒක වෙනස් කරන්න එපා කියලා. එතෙන්දී එතුමා එකඟ වුණ නැහැ. අපි දන්නේ ඇයි දැන් අද එතුමා කිව්වා යෝජනා තියෙනවා නම් සාධනීය යෝජනා වලට කන් දෙන්න ලෑස්ති කියලා. ඒතර කාරක සභාව අවස්ථාවේදී ඒ යෝජනාව පිළිගත්තා නම් දැන් හරි එතුමා ප්‍රකාශ කරනවා නම් රජයේ වෙනුවෙන් ඒ යෝජනාවට එකඟ වෙනවා කියලා අපිට මේ ගැටලුව ඉක්මවා යන්න පුළුවන්. දානිලා වගේ මෙගාවොට් 10ට යා 200 300 400 කරන අයට මේ කරන විවෘත කිරීම කවුලුව මේ සංශෝධනය හකුලා ගන්න විපක්ෂයේ සෑම පාර්ශ්වයක්ම අද එකට එකතු වෙලා සිටිනවා. මේ වගේ ටෙන්ඩර් ප්‍රතිපාටියට බැහැරව මේ දූෂිත මේ වැඩපිළිවෙලට අපි විරුද්ධයි. අද මේක ගැන අවසාන තීන්දුවක් ගන්න එපා. උද්දච්ච වෙන්න එපා. මේ රටේ ඇතිවලා තියෙන ව්‍යසනය පාවිච්චි කරලා ඔබතුමන්ලා මේ ටෙන්ඩර් ක්‍රමවේදය සම්පූර්ණ නැති කරන්න හදනවා. මේක මහා ජාතික අපරාධයක්. ඒ වගේම මම මේ අවස්ථාවේ ඉන්දියානු ආණ්ඩුවෙනුත් ඉල්ලීමක් කරනවා. ඔබ මේ අමාරු අවස්ථාවේදී ඒ උදව් උපකාර කිරීමෙන් අපේ ගෞරවය දිනාගෙන තියෙනවා. ඒකට යටින් මෙවැනි දේශපාලන ක්‍රියාදාමයක් ව්‍යාපාරික අවශ්‍යතාවයක් ඉෂ්ට කර ගැනීමට ආයතන මෙහෙවීමක් සිද්ධ වෙනවා නම් ඔබගේ කීර්ති නාමය මේ රට ඇතුලේ පිරිහෙන්න ඉඩ තියෙනවා. මෙගාවොට්ස් 10ක හෝ ඒ වගේ ප්‍රමාණයකට වඩා උඩින් එන ඒවා ටෙන්ඩර් ක්‍රියාපටි පාටියට විවෘත කරන්න කියන එක තමයි මෙතන අපේ ඉල්ලීම. අපි කියන්නේ මාෆියා මට්ටු කරනවා වෙනුවට වෙන මාෆියා හදාගන්න එපා. තමුන්වහන්සේලා එක පැත්තකින් සර්වපාක්ෂික එකඟතාවයක් ගැන කතා කරනවා. අපි හැමෝම එකතු වෙලා රට පාලනය කරමු කියලා කියනවා. එහෙම කියන ගමන් මේ පනතක සංශෝධනයකට කතා කරලා එකඟ තත්ත්වයකට එන්න බැරනම් මොකද්ද මේ පෙන්වන ආදර්ශය? ඒ කියන්නේ තමුන්වහන්සේලා හිතනවද දැන් ප්‍රශ්නේ ඉවරයි දැන් අපිට ආයි ඕන විදියට ගේමක් ගහගෙන යන්න පුළුවන් කියලා හිතනවද? මට පේන්නේ ජනාධිපතිතුමාට තාම මේකේ බැරෑරුම්කම තේරෙන්නේ නැහැ. අග්‍රාමාත්‍යතුමාට බැරෑරුම්කම තේරෙනවද නැද්ද කියලා මට ඒක තේරෙන්නේ නැහැ. මේ ඇතිවෙමින් තිබෙන අර්බුදයේ උග්‍ර වෙන ප්‍රමාණයට සාපේක්ෂව උවමනාව තියෙන පිරිස් ලේවැකි ආපදාව මේ පොළොවේ නිර්මාණය කරන්න බොහෝ දුරට ඉඳ තියෙනවා. මැයි 9 වෙනිදා තිබෙ මේගොල්ලෝගේ පෙරහුරුවක් මේ ඉලක්කුනේ දේශපාලඥයෝ වෙන්න පුළුවන්. ඊළඟ දෙයක් මානව ආපදාවක් වෙන්න ඉඩ හැරියොත් ඉලක්ක වෙන්නේ හොඳ කාර්යයක් යන මිනිහා, හොඳ ගයක් හදාගෙන ඉන්න මිනිහා. ඒතනත් මේ වෛරය ඇවිලෙන එක වළක්වන්න ඕන. ඔබ හිතනවද ලෝක පූජිත සමාගම් ලංකාවේ මෙගා පොට් 10කට අඩු ප්‍රමාණයකට
ඇවිල්ලා මෙහෙ ටෙන්ඩර් කරයි කියලා. උන්ට වැඩක් තියනවද? උන්ගේ ආයෝජනේ වැදගත්කමක් තියනවද? එකම සමාගමක් කරා අපි දන්නවා පෝට්‍රේස් නිව් එනර්ජි එකත් එක්ක ගහපු කිසුම් එක්ක මේවා කරන්න බැරුව විශාල අරමුදයක ඊට. හැබැයි දැන් අපි මොකද කරන්නේ? පාර්ලිමේන්තුම අපිමානු ඇතිය දෙනවා සම්පූර්ණයෙන්ම මේ කිසිම ටෙන්ඩර් පරිපාටියකින් තොරව යන්න පුළුවන් විදිහට වැඩ පිළිවෙල සකස් කරන්න. හරිද මේ වැඩේ? අවුරු හරි කියනවා නම් මේ පනත සම්මත කරොත් අඳුර ඉන්න වෙයි කියලා අපි ඉල්ලීමක් කරනවා අරගලයේ ඉන්න සියලු දෙනාගෙන්ම අද මේ විෘත්තිය සමිතිය තමන්ගේ අයිතීන් වෙනුවෙන් ජනතාව අඳුර තියන්න නම් ඒකත් බලන්න කියලා අපි ඉල්ලීමක් කරනවා අඩුම ගණනේ පුනර්ජනනීය කියන වචනවත් මේ පනතේ කොතනවත් නැහැ මගේ වහලේ මං කිලෝවොට් 5ක සෝලා පැනල් දාලා තියෙනවා ඕකට වෙන කාටවත් ටෙන්ඩර් දාන්න බෑනේ පුංචි ව්‍යාපෘති අනිවාර්යයෙන්ම ටෙන්ඩර් කැඳවීමෙන් නිදහස් කළ යුතුයි හැබැයි මහා පරිමාණ ව්‍යාපෘති මේ ටෙන්ඩර් පටිපාටියට යන්න ඕනි කියන එක අපි යෝජනා කරා ඇමතුමා ඒක ප්‍රතික්ෂේප කරා නමුත් අද අගමැතිතුමා කැඳවපු සාකච්ඡාවකදී මෙගොඩ් 10ට වඩා වැඩි ව්‍යාපෘති සඳහා තරංකාරී ටෙන්ඩර් කැඳවීමට අගමැතිතුමා එක්ගතාවේ පළ කරා ඒ කිව්ව සංශෝධනය එනවා නම් මේකට සහාය දෙන්නත් අපි සූදානම් මේ ඉදිරිපත් කරන සංශෝධනයක් තියෙනවා ඒකට ඔබතුමාලා කැමති නම් ඡන්දේ දෙන්න අකමැති නම් ඡන්දේ නොදී ඉන්න අපි ආණ්ඩුවක් හැටියට තීන්දුව ගන්න ඔබතුමාලාට ඕන විදිහට නෙවෙයි ආණ්ඩුවේ තීන්දුව ගන්න අපිට අවශ්‍ය විදිහට හතරවන වගන්තිය සංශෝධන ඉදිරිපත් කිරීමට ගරු ඇමතුමා amendment to be moved at committee stage of the bill that is being developed or to be developed with over and above the generation capacity of 100 megawatts is to be introduced the minister shall inform the parliament 30 days before the signing of the renewable power purchase agreement අමතුමාගේ සංශෝධන සභාව එකඟද ඉවත් කර ගන්නවා විරුද්ධ නැහැ. එවන අපේක අපි මූව් කරන්න. ඒගොල්ලෝ ඉලාස් කර ගන්න අපි මූව් කරන්න. එතන අපි යම් කිසි එකඟතාවයකට එන්නේ නැහැ හැදුවේ. අපි කිව්වේ කුඩා ඒවට ටෙන්ඩර් පටිපාටි ඕනේ නැහැ. මෙගාවොට් 10ට වඩා වැඩි ඒවට ටෙන්ඩර් පටිපාටි ඕනේ කියලා. ඉතින් ඒකට යම් කිසි මැද තැනකට එන්න කියලා තමයි ඉස්සල දැන් ඔබතුමාලගේ යෝජනාව ඉදිරිපත් කිව්වේ. ඔබතුමා පෙන්වුවා ඒක ඉලාස් කරගත්ත කියලා. බොහොම හොඳයි. අපේ amendment එක. These amendments to be applicable to exclude renewable energy projects above capacity of 10 megawatts. Very simple. අපි උත්තර තමයි කිව්වේ. ඒකටවත් එකඟ වෙන්නේ නැහැ මේකත්. එකඟ නැහැ. එකඟ නැහැ. හතරවන වගන්තිය ඇති සැටියෙන් සම්මත කිරීමට පක්ෂ මන්ත්‍රීවරු කොළපාටද විපක්ෂ මන්ත්‍රීවරු රතුපාටද භාවිතා කරන්න. ඒ අනුව හතරවන වගන්තිය ඇති සැටියෙන් සම්මත වන බව ප්‍රකාශ කරනවා. අනත් කෙටුම් පද තුන්වරහර කියවිය යුතුය යෝජනා කරමි. සභාවේ එකඟද? අයි. ශ්‍රී ලංකා විදුලි බල සංසදවල 50 කෙටුම් පද තුන්වෙනි වර කියවා සංශෝධන රහිතව සම්මත කරන ලද බව දන්වනු කැමැත්තේ. ජනාධිපතිවරයා තම වෘත්තීය සමිතියේ සමග ඇති කරගත් එකඟතාව කඩ කරමින් පාර්ලිමේන්තුව අද විදුලි බල සංශෝධන 50 කෙටුම් පද සම්මත කරගනු ලැබුවද දින 14ක් යනතුරු වෘත්තීය ක්‍රියාමාර්ගයකට නොයන බව වර්ජනයේ නිරත වෘත්තීය සමිතිය පවසනවා. ලංකා විදුලි බල මණ්ඩල ඉංජිනේරු සංගමේ සභාපති අනිල් රංජිත් මහතා පැවසුවේ විදුලි බලය අත්‍යවශ්‍ය සේවාවක් බවට පත් කරමින් නිකුත් කළ ගැසට් නිවේදනයත් දැනට ලැබී ඇති අධිකරණ නියෝගයත් හේතුවෙන් වෘත්තීය ක්‍රියාමාර්ගයකට නොයාමට තීරණය කර ඇති බවයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රජපක්ෂ මහතා අද පෙරවරුවේ සියම් පාර්ලිමේන්තු මන්ත්‍රී දුරේණි ලාස් වුණා. ඉන් අනතුරුව ප්‍රවෘත්ති සාකච්ඡාව පැවැත් වූ ඔහු සඳහන් කළේ ජනතා අපේක්ෂාවන් ඉටු කිරීමට තමන්ට නොහැකි වූ බවයි. කෙසේ වෙතත් අග්‍රාමාත්‍ය දුරය යළි සිය පක්ෂයට ලබා ගැනීම සඳහා ජනාධිපතිවරයා සමග නිරන්තරයෙන් සාකච්ඡා කරන බවත් බැසිල් රජපක්ෂ මහතා මෙහිදී අවධාරණය කළා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු ලෙස කටයුතු කළ බැසිල් රාජපක්ෂ මහතා අද පාර්ලිමේන්තු මන්ත්‍රි දුරෙන් ඉල්ලා අස්වීමේ ලිපිය පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දසනායක මහතාට බාර දුන්නා. අනුතුරුව ඔහු ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු පක්ෂ මූලස්ථානයේදී ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වුවා. මේ මොහොත වෙන විට මම සාමාන්‍ය පුරවැසියෙක් ලෙස ඔබව අමතන්නේ. අද දින මම ජාතික ලැයිස්තුවේ මන්ත්‍රී ධුරයනුත් අස්වෙනවා. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට සුදුසු කෙනෙක් මේ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තුවට එන්නා ගැනීමට පත් කර ගැනීමට අවස්ථාවක් දීම. ඒ අනුව අද ඉඳලා කිසිම රාජ්‍ය පාලනයේ කිසිම කටයුත්ත
තත්ත්වයට මම සම්බන්ධ වෙන්නේ නැති බව දැනුම් දෙනවා. හැබැයි දේශපාලනය කිරීම නතර කරන්න විදියක් නැහැ. සංශෝධන සම්මත වුණාන් පස්සේ ඔබතුමාට කොහොමද ඉවත් වෙන්න වෙන හින්දාද මේ තීරණ කලින්ම ගත්තේ? ඒක හන්දම නෙවෙයි මම බාව වැඩක් නැහැ පාර්ලිමේන්තුවේ. දැන් මම ඇත්තටම පාර්ලිමේන්තුවට ආවේ මුදල් අමාත්‍යාංශය බාර ගන්න කියපු හන්දා. සමුගන්න දවසේ යකට යමක් කරා කියලා හිතෙනවද? හැබැයි ජනතාව බලාපොරොත්තු වෙච්ච සියලුම දේවල් කරගන්න බැරි වුණා. ඔබතුමාගේ මුදල් අමාත්‍යාංශයේ කාලේ සේමාවේ ලංකාවේ දරුණුම ආර්ථික පරාජය ලක් වෙලා. ඒක ඔබතුමා කීතන විදිය. හැබැයි මේ නෑ ඒක ඔබතුමා වගේ වෙනහිත ඔය විදියට තමන්ගේ දුරින් ඉල්ලාසනක හොඳ නෑ නේද? නෑ ඉතින් මං මුදල් අමාත්‍යවරයා නෙවෙයි නේ තවදුරට. ඔබතුමාගේ දොර කාලේ සේමාවේ ලංකාවේ දරුණුම ආර්ථික පරාජය පත්තලා තියෙනවා නේද? එහෙම හිතනවද? එහෙම හිතනවද? අනිවාර්යෙන්ම. වක්කීම බාර ගන්නත් මේ වත්මන් පවතින ආර්ථික අර්බුදය. නැයිදී ඒක අර්බුදය මම එනකොටත් තිබුණා. ඒක හන්දනේ මම බාරගත්තේ. මම එනකොට තෙල් ලිංගියක් තිබුණ නැද්ද? අවුරුදු දෙක ඇතුළේ සංචිත බිඳුවට වැටිච්ච එකට. නෑ නෑ අවුරුදු දෙක ඇතුළේ නෙවෙයි. කවුද ඔය කියන්නේ මේ මම අවුරුදු දෙක ඇතුළේ සංචිත බිඳුවට වැස්සයි කියලා. තෙල් පොලිම මේ ඇති වෙන්නේ ඇත්තම ඔබතුමා ආව පස්සේ ඊට කලින් ඉඳන් එහෙම තිබුණා. ආ. රාජපක්ෂවරුන්ගේ පාලනේ නිමා වෙන තත්ත්වයක් උදා වුණේ බැසිල් නිසා කියලා දැන් මම චෝදනා කරනවා. ඔයිද ඒක ඉතින් ගියාම ඉවරයිනේ. වෙයි මම සංචිත බිඳුවට වැටුනේ කියන එක නම් මම පිළිගන්නේ නැහැ. කවුද දන්නේ කිව්වේ? කොහෙද තියෙන්නේ? ඒක නම් වැරදි. සම්පූර්ණ වැරදි මේ තොරතුරක්. සංචිත කියලා එකක් තිබුණෙත් නැහැ. මං එනකොට. ඉතින් එහෙම සංචිත තිබුණා නම් මටත් කරන්න තිබුණා. හැබැයි අද තෙල් ටික ගේන්නේ, පිටි ටික ගේන්නේ, පොර ටික ගේන්නේත් මම ගිහිල්ලා සාකච්ඡා කරලා ගත්ත ණය ආධාර උඩ. ඒ ජනතාව මේ චෝදනා කරලා ඔබතුමාට සදා තමයි පොලිම තියෙන තෙල් ටික නැහැ, ගෑස් ටික නැහැ. ඉතින් ඒක හන් තමයි. ඉතින් මං අයින් වුණේ. ඉතින් දැන් කරගන්නකෝ. My question is, was for the people who, there was two groups in the government and the central bank. ඒ කණ්ඩායම් දෙක මට වැරදුනොත් එහෙම ආයිත් අර කපුට වගේ එකක් කියලා සිංහලෙම කතා කරන්න. IMF එකෙන් මගේ දැනුම හැටියට අපිට විශේෂ මේකෙන් එතරම් ගැළවීමක් නැහැ. නමුත් මම තාමත් විශ්වාස කරන්නේ අපි ගොඩෙන්න ඕන ණයවලින් නෙවෙයි අපේම ස්වයක්සහයෙන්. 21 නැත්තම් ජනාධිපතිවරයාගේ බලතල තප්පාදු කරන්න ඔබතුමාලා සහාය විතරක්. ඖද්ගලිකව බැලුවොත් මම 21කට විරුද්ධයි. මම අස්වෙන්න අව ඒක හේතුවක් තමයි. ඔය 21 පෞද්ගලික කාරණයක් උඩ මම විරුද්ධ වෙනවා කියලා නෑ. ඒක මම කියන්නේ ජනතා වර්මකින් ජනතාවට බලය දෙන ව්‍යවස්ථාවක් අර අපිට බැහැ මේ පැලස්තර දාලා 68 ලක්ෂයක් ගත්ත 69 ලක්ෂයක් ගත්ත එක්කෙනාගේ බලය අරගෙන 253,000ක් ගත්ත එක්කෙනෙක්ට දෙන්න පාර්ලිමේන්තුවට බලය දෙනවට අපි කැමතියි. මේ පෝරෙල්ලද්දි පෝර නොදී ඉඳලා දැන් අස්සා ගන්න මිනිස්සුන්ට වගා කියන තත්ත්වය වගා කරන්න කියන තත්ත්වයට ආණ්ඩුව පත්ලා තියෙද්දි ජනතාවගේ පැත්තට ඔය විදිහට බෝලේ පාස් කරන්න යන්නේ නැහැ නේ. නෑ ජනතාවට බෝලේ පාස් කරේ නැහැ. බොරු කියන්නේ පාව. හැමතිස්සෙම නිකන් බෝලේ පාස් කරයි කියලා කියන්නේ මොකද බෝලයක් ඔයද? මට බෝලයක් ඇත්තෙත් නැහැ. ජනතාව දම්විසි ප්‍රමාණයක් වගේ. ඔයිද අපි අපි කට්ටියට බලය දුන්නට ඒකවත් කියන්න ඕනේ. ඉතින් ඒකනේ කියන්නේ. පිනම් බෝලේ පාස් කරේ බෝලයක් දුන්නේ කට්ටියවත් කියන්න ඕනේ. ඔය කවුරු මොනා කිව්වත් මමත් ඒක මගේ මේකෙත් දාලා තියෙන්නේ දැන් මගේ අර ටෝන් එකට දාලා තියෙන්නේත් ඒක. ඒක අර තියෙනවා මගේ නම කියනවනේ. ඉතින් මට රින්ග්ස් යන්නේ බැසිල් කියලා. මුල් ටිකත් යනවා ඒක අඩුවට එන්නේ. ඔයලා දැල්ලනේ මට වැඩි හොඳට. අවසාන වශයෙන් මං කරපු ආරියේදී මට දීපු සහයෝගයටත් මගෙන් යම් වැරද්දක් වුණා නම් ඒක නත් මගේ බලවත් කනගාටුව ජනතාවටත් ඔබලාටත් දෙන්න බොහොම ස්තුතියි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ රාජපක්ෂ විරෝධීන් සහ සමගී ජනබලවේගයේ මිත්‍ර පාර්ශ්ව සමග එක්ව නව දේශපාලන ප්‍රවාහයක් බිහි කිරීමට ඉදිරියේදී පුළුල් වේදිකාවක් සකසන බව පාර්ලිමේන්තු මන්ත්‍රී පාට්ලි චම්පික රණවක මහතා පවසනවා. සමගී ජනබලවේගයෙන් ඉවත්ව පාර්ලිමේන්තුව තුළ විපක්ෂයේ ස්වාධීන මන්ත්‍රීවරයෙකු වීමට ඊයේගත් තීරණයෙන් පසු අද ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් ඔහු මේ අදහස් පළ කළා.
එක්සත් ජාතික පක්ෂයට ආවේනික අඩුපාඩු ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පෞල්වාදය පාදඩවාදය මුල් කරගත් ආවේනික අඩුපාඩු වෙනුවට මේ රටට විකල්පයක් හැටි සමාජ ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන ව්‍යාපාරයක් මේ රටේ දේශීය සංස්කෘතිය හඳුනාගත් දේශපාලන ව්‍යාපාරයක් අවශ්‍යයි මේ රටේ දැනුගත් මිනිස්සුන්ට ගැළපෙන දේශපාලන ව්‍යාපාරයක් අවශ්‍යයි කියන පාදනමේ ඉඳගෙන තමයි අපි බලාපොරොත්තු දල්වාගත්තේ සමගි ජන බලවේගය ගැන නමුත් ඒ බලාපොරොත්තු ඒ ආකාරයෙන් ඉටු නොවිච්ච බව සියලු දෙනාටම පේනෙනවා දැනෙනවා මේ ආණ්ඩුවට මේ සර්වපාක්ෂික හෝ අන්තර්කාලීන නොවන ඒ වගේම රාජපක්ෂවරුන් අතේ රිමෝට් කන්ට්‍රෝල් එක තියෙන මේ ආණ්ඩුවට දායක වෙන්න අපේ කිසිම අදහසක් නැහැ. හරි හොඳයි. ඔක අත්හදා බලන්න රනිල් වික්‍රමසිංහ මහත්තයාට අපි අවස්ථාවක් දෙනවා. හැබැයි මේක අසාර්ථක වුණොත් මොකද කරන්නේ? බිලියන 6 ලැබුණ නැත්නම් මොකද කරන්නේ? මේ පෝලිං වල ඉන්න ජනතාවට මේ දුක් විඳින ජනතාවට සාගතයක් ගැන බියෙන් ආහාර තොගරස් කරන පිරිසවලට මොකද වෙන්නේ? අන්න ඒක තමයි අපි අහන ප්‍රශ්නේ. අර අන්තර්ජාතික මූල්‍ය අරමුදල දෙසට යොමු වී තිබෙන මාර්ගය කඩා බිඳ වැටුනොත් යා යුතු මඟ කුමක්ද? රටෙන් පලා නොගොස් මේ රට ගොඩනගා ගැනීම සඳහා කැපවෙන්න කැමැති සෑම කෙනෙක්ගේ පුළුල් වේදිකාවක් තනා ගැනීම තමයි අපි අරමුණු කරගෙන තියෙන්නේ. සමගි ජන බලවේගය අපි මිතුරු බලවේගයක් කොටයි සලකන්නේ. ඒ වගේම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ රාජපක්ෂ විරෝධී අවංක පිරිස සියල්ලට අපි ආරාධනා කරනවා. දැන් ඇති ඔය බලවේගෙන් අත්මිදිලා මේ රට නව මාවතකට ගෙනියන්න අපි එකට අත්වැල් බැඳගමු. අත්තරංගොට ගැනීම සඳහා වරෙන්තු නිකුත් කෙරුණු හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා අද පස්වරුවේ කොටුව මහේස්ත්‍රාත් තිලින ගමගේ මහතා හමුවට පැමිණ බාර වුණා. එහිදී රුපියල් මිලියන 10ක ශරීර ඇප දෙකක් මත ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා මුදාහැරීමට කොටුව මහේස්ත්‍රාත් තිලින ගමගේ මහතා නියෝග කළා. අත්අඩංගුවට ගැනීම සඳහා වරින්තු නිකුත් කර තිබෙන හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතාට අද රාත්‍රී 8ට පෙර අධිකරණයට භාරවන ලෙස අභියාචන අධිකරණය අද නියම කළා. ඒ සෝභිත රාජකරුණා සහ ධම්මික ගණේපොළ යන මහත්වරුන්ගෙන් සමන්විත අභියාචන අධිකරණ විනිසුරු බඩු ලක් විසින්. එතෙක් ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා අත්අඩංගුවට ගැනීම සඳහා කොටුව මහේස්ත්‍රාත් අධිකරණය නිකුත් කර තිබෙන වරින්තුව ක්‍රියාත්මක නොකරන ලෙසද අභියාචන අධිකරණය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට නියෝග කර සිටියා. ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා ඉදිරිපත් කළ රීඩ් පෙට්සම සම්බන්ධයෙන් අභියාචන අධිකරණය අවසන් තීන්දුවක් ලබා දෙන තුරු අධිකරණයට ඉදිරිපත් වන ඒ මහතා සම්බන්ධයෙන් කිසිදු නියෝගයක් නිකුත් නොකරන ලෙසත් අභියාචන අධිකරණය මහේස්ත්‍රාත්වරයාට නියම කළා. අනුතුරුව ඒ මහතා ඉදිරිපත් කළ මෙම පෙත්සම ජුනි 21 වනදා ජලි කැඳවන ලෙසද අභියාචන අධිකරණය නියෝග කළා. මෙහිදී හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා වෙනුවෙන් කරුණු දැක්වූ ජනාධිපති නීතිඥවරයා සිද්ධිය වූ දින අරලියගහ මන්දිරයේ පැවති රැස්වීමේදී ඒ මහතා සිදු කළ ප්‍රකාශය තුළ ප්‍රචණ්ඩත්වය උත්සන්න කිරීමට ඉවහල් වන කරුණු කිසිවක් ඇතුළත් නොවූ බව පෙන්වා දුන්නා. කෙසේ වෙතත් එම අවස්ථාවේ කරුණු දැක්වූ අතිරේක සොලිසිටර් ජෙනරාල් විකුම්ද ආබ්‍රු මහතා අපි මේක සුද්ධ කරනවා යනුවෙන් ජොන්ස්ටන් ප්‍රනාන්දු සිය ප්‍රකාශයේ සඳහන් කර ඇත්තේ අරගලය වෙනස් කිරීම ගැන බව පෙන්වා දුන්නා. මෙම කරුණු සම්බන්ධයෙන් හබගල හැකේ මහේස්ත්‍රාත් අධිකරණයේ හැමුවේ පමණක් බවත් රිට් පෙත්සමකින් මෙවැනි කරුණු අභියෝගයට ලක් කළ නොහැකි බවත් පවසමින් ඔහු පෙත්සම ප්‍රතික්ෂේප කරන ලෙස අධිකරණයෙන් ඉල්ලා සිටියා. සියලු කරුණු සලකා බැලූ අභියාචන අධිකරණය අත්අඩංගුවට ගැනීම සඳහා වැරදි නිකුත් කර තිබෙන හිටපු අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතාට අද රාත්‍රී 8ට පෙර අධිකරණයට භාරවන ලෙස නියම කළා. ඒ අනුව ජොන්ස්ටන් ප්‍රනාන්දු හිටපු අමාත්‍යවරයා අද පස්වරුවේ කොටුව මහේස්ත්‍රාත්වරයා හමුවට පැමිණ භාර වුණා. එහිදී රුපියල් මිලියන 10ක ශරීර ඇප දෙකක් මත ජොන්ස්ටන් ප්‍රනාන්දු හිටපු අමාත්‍යවරයා මුදාහැරීමට කොටුව මහේස්ත්‍රාත් තිලින ගමගේ මහතා නියෝග කළා. එමෙන්ම සැකකාර ජොන්ස්ටන් ප්‍රනාන්දු හිටපු අමාත්‍යවරයාට විදේශගත වීම තහනම් කළ මහේස්ත්‍රාත්වරයා විදේශ ගමන් බලපත්‍රය අධිකරණයට බාර දෙන ලෙසද නියෝග කර තිබෙනවා. අනුතුරුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ දැනුම් දීම පරිදි ප්‍රකාශයක් ලබා දීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවේ පෙනී සිටින ලෙසද ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතාට නියෝග කළා. නඩුවක් තියෙනවානේ. ඔව්. මාධ්‍යට කතා කරන එකේ තරම හොඳ නැහැ නඩුවක් තියෙනවා. අද මොකද උනේ? නඩුවක් තියෙන එලයි මම හිතන්නේ මාධ්‍යට කතා කරන එක ඒ තරම්ම සුබවාදී නැහැ. ඒ වුණාට හැංගිලා හිටියේ කියලා කියන්නේ නැහැ. සාධාරණත් ඉතු වෙන්න ඕනේ. ඕගොල්ලන්ගේ මාධ්‍ය ආයතන වලින් සමහරක් ඒවා තමයි එඩිට් කරලා මගේ කතාව මේවා කරලා අපි අමාරුවේ දාලා අපි ඉඩකඩම් ඔක්කොම ගිනි තෙප්පේ මාධ්‍ය ආයතන මගේ කතාව එඩිට් කරපු නිසා හරිම කනගාටුයි. මම එතනින් එහා දෙයක් කියන්නේ නැහැ. මගේ මුළු කතාවේ ඇත්ත කතාව මාධ්‍ය දාන්න කියලා මම ඉල්ලීමක් කරා. දැන් ඇප නියම වුණාද ඔබතුමාට? අපිට යන්න අවසර දෙන්න බොහොම ස්තුතියි. අද මෙන්ම හෙට දිනේදීත් ගෑස් බෙදාහැරීමක් සිදු නොකරන බව ලිට්‍රෝ සමාගම පවසනවා.
එදිවයිනට පැමිණැති ගෑස් මෙට්‍රික් ටොන් 3900ක් රැගත් නෞකාවට ගෙවිය යුතු ඇමරිකානු ඩොලර් මිලියන 2.5ක හිඟ මුදල ගෙවීමට නොහැකි වීම හේතුවෙන්. මේ අතර ඉන්ධන සහ ගෑස් හිඟ හේතුවෙන් අදත් දිගු පෝලිම් දක්නට ලැබුණා. මතු ඇති ඉන්ධන හිඟේ නිසා ප්‍රදේශ රැසක පෙරවුම්හල් ආශ්‍රිතව රථවාහන පෝලිම් යලිත් දිගු වෙමින් පවතිනවා. අපිට තමයි පරිපූර්ණ කරන්න වෙලා තියෙන්නේ. හැමදාම ඉතින් දුප්පතයි ඉතින් දුකේම තමයි. අපිට කන්නත් නැහැ බොන්නත් නැහැ පෝලිම් වල දවස් 4ක් නිදිම රවගෙන ඉන්නවා. හැමදේම කියනවා හැමදාම තෙල් දිනවා කියලා. තෙල් එන්නේත් නැහැ. දඹුල්ල හබර්න ප්‍රධාන මාර්ගයේ දිගම්පතහ ප්‍රදේශයේදී ඉන්ධන බවුසරයකින් ඉන්ධන අලෙවිකල බවුසර රියදුරෙකු සහ සහායකයෙකු අද සිගිරිය පොලිසිය අත්අඩංගුවට ගත්තා. මේ එක්කෙනෙක් මෙතන වැටලා බුදියගෙන ඉන්නවා. ඔයා බෝස් ඩ්‍රයිවර්ද බවුසරේ? ඈ ඩීසල් කොහෙන්ද? මේ අතර ගෑස් මෙට්‍රික් ටොන් 3900ක් රැගත් නෞකාවක් ඊයේ දෙවිනට පැමිණියද ලිට්‍රෝ සමාගම සඳහන් කළේ එම නෞකාවට අදාළව තවත් ඇමරිකානු ඩොලර් මිලියන 2.5ක මුදලක් ගෙවීමට ඉතිරිව තිබෙන බවයි. එම නෞකාවෙන් ගෑස් ගොඩ බෑම තවමත් සිදු කර නොමැති අතර පොලිම්වල රැඳී නොසිටින ලෙස ලිට්‍රෝ සමාගම ජනතාවට දැනුම් දෙනවා. කෙසේ වෙතත් ගෑස් ලබා ගැනීමේ අපේක්ෂාවෙන් ජනතාව පොලිම්වල රැඳී සිටිනු දක්නට ලැබුණා. තරන් දුකක් වින්නේ නැහැ. ඉතින් ඉච්චරයි අපිට කියන්න තියෙන්නේ. මේ වල අපේ ඇඟවල මූල කරවල ඇටි ගෑස් 200 එන්නේ 200 කටියක් නෑ අපිට. මේ අතර හෙට දිනෙත් ගෑස් බෙදා හැරීමක් සිදු නොකරන බව ලිට්‍රෝ සමාගම ජනතාවට දැනුම් දෙනවා. හම්බන්තොට මාගම් රුහුණුපුර ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාව අසාර්ථක ව්‍යාපෘතියක් බවත් ඉන් අපේක්ෂිත ප්‍රතිඵල සපුරාලීමට නොහැකි වී ඇති බවත් කෝප් කමිටුවේදී හෙළි වුණා. එමෙන්ම නාගරික සංවර්ධන අධිකාරියේ සිදු තවත් අක්‍රමිකතා රැසක්ද කොප් කමිටුව හමුවේ අනාවරණය වුණා. ඇත්තටම මේ ආයතනයේ ගිණුම් සම්බන්ධයෙන් ගත්තම බොහොම ප්‍රශ්න ගොඩක් තියෙනවා. සමහර ඒවා අපිට වෙරිෆයි කරගන්න හැකියාවක් නැහැ, ડોකියුමන්ට්ස් නැහැ. ඒ වගේම අතීතයේ ඉඳලම එන විශාල බැලන්සස් තොගයක් තියෙනවා. කොළඹ මැදියේ තියෙන සමහර ඉඩම්වල පර්ච් එක සමහර වෙලාවට රුපියලකටත් වැලියු කරලා බැලන්ස් ෂීට් එකේ දාලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ අපි පැහැදිලිවම කිව්වා මේවා නැවත රීවැලියු කරන්න. කොළඹ 2 සර් ජේමිස් පීරිස් මාවතේ අක්කර 6ක භූමි ප්‍රමාණයක් දීලා තියෙනවා 2019.04.20 වෙනි දින 99 අවුරුදු බදුපදන මත බිලියන 12කට වගේ මුදලකට. ඒ ඇග්‍රිමන්ට් එක අනුව ඒක ඉඩම දීලාද දැන්? ඇග්‍රිමන්ට් එක අනුව ඉඩම ලබා දීලා තියෙන්නේ ගරු සභාපතිතුමනි. දැන් ඕගොල්ලෝ බැඳිලා ඉන්නවා, ඒකට ඕන යටිතල පහසුකම් සපයන්න. එහෙමයි සභාපතිතුමනි. මේක තුලියට දීමෙන් කිසි තේරුමක් නැහැ. බිලියන 12ක් කට මේ ඉඩමක් දීලා ඊට පස්සේ යටිතල පහසුකම් සපයනෝ බිලියන 12කට වැඩිය වියදම් කළා. අන්තිමට ආණ්ඩුවට අතින් පාඩුයි. ඒ කොළඹ හાર્ට් එකේ තියෙන ඔබතුමා කිව්වා වගේම මේ හાર્ට් එකේ තියෙන ඉඩකඩන් තමයි මේ ඇත්තටම මේ සමහරව අත යට යන්නේ. සමහරව මේ විදිහට රාජ්‍යයටවත් කාටවත් වාසියක් සැලවෙන්නේ නැති විදිහට තමයි මේ වගේ යන්නේ. අපි එක නීති අනුකූල පීවර ගන්නවා. මේ හම්බන්තොට අර සම්මන්ත්‍රණ ශාලා ව්‍යාපෘති ඒකත් හරිම අසාර්ථක ව්‍යාපෘතියක්. මොකද ඒක මාගම් රුහුණුපුර ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාව ඉදිකිරීමට සම්පූර්ණ වියදම පියල් 3,830,874,996යි. මේක තමයි රජයේ අරමුදල් වලින් සහ විදේශ ණය යටතේ මේක අපි හදලා තියෙනවා. ඊට අමතරව ඇමරිකානු ඩොලර් මිලියන 6.4ක් වන ලෙස ප්‍රාග්ධන වියදමක්ද වැය කරලා තිබුණා. නමුත් මේක එච්චර බලාපොරොත්තු වෙච්ච රිටර්න්ස් මේකෙන් නෑ. ඇත්තටම මේකෙන් 2017 ඉඳලා 19 දක්වාම ආදායම් විදිහට උපයලා තිබුණේ මිලියන 15,896,360යි. 2017-19 වර්ෂය සඳහා මේකේ මේන් රන් කොස්ට් එක ගිහිල්ලා තියෙනවා මිලියන 75,889,769.97. මේවා ඉතින් දේශපාලන වශයෙන් ගත තීරණ විය හැකි. නමුත් මේ වගේ විශාල වියදමක් තියෙනවා. මේක අපිට දිගටම පාඩු වෙන බව බලලා දැන් අපි ආයතන දෙකක් එක කතා කරගෙන යනවා. මේක දෙන්න කියන්නේ කොහොමද? අර වරාය දුන්නා වගේද? නෑ. ලංකාවේ කට්ටියකට මේක මැනේජ්මන්ට් එක දෙන්න යන්නේ. මොකද අපි මැනේජ් කරන්නේ නැතුව අපිට මාසික ආදායමක් වෙන විදිහට මැනේජ්මන්ට් එක දෙන්න යන්නේ. ඉතින් ඒගොල්ලෝ මොනවද කරන්නේ කියන්නේ? ඒගොල්ලෝගේ මේ IT බේස් එක්සිබිෂන් ඔක්කොටම එක්ක. හරි. ගෘහස්ථ හා එලිමහන් ස්ථානවලදී මුව ආවරණ පැළඳීම තවදුරටත් අනිවාර්ය නොවන බව සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළිය රබුක්වැල්ල මහතා පවසනවා. ඒ අනුව හෙට සිට ක්‍රියාත්මක වන පරිදි මුව ආවරණ පැළඳීම අනිවාර්ය නොවන බවට සඳහන් නිවේදනය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසීර ගුණවර්ධන මහතාගේ අත්සනින් යුතුව අද නිකුත් කෙරුණා. දැන් තවත් පුවත් කිහිපයක්.
ගල් මෝදර අර්ගල භූමියට ප්‍රහාරයක් එල්ල වී අදට මාසයක් ගත වුවද ඊට අදාළ ඇතැම් පුද්ගලයන් මෙතෙක් අත්අඩංගුවටගෙන නැතැයි විරෝධය පළ කරමින් අර්ගලයට සම්බන්ධ පිරිස් අද කොටුව දුම්රියපළ ඉදිරිපිටදී විරෝධතාවක් පැවැත්වුවා. අනතුරුව ඔවුන් පාගමනින් පැමිණ පොලිස් මූලස්ථාන ඉදිරිපිට නොසන්සුන්කාරී ලෙස හැසිරීම හේතුවෙන් පොලිසිය විරෝධතාකරුවන් වැසුරුවා හැරීමට අවස්ථා තුනකදී කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළා. මෙතර පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නීතිඥ නිහල් තල්දුව මහතා ප්‍රකාශ කළේ මේ 9 වෙනිදා රටපුරා ඇති වූ ප්‍රචණ්ඩ ක්‍රියාවලට අදාළව මේ වන විට පුද්ගලයන් 2637 දෙනෙකු අත්අඩංගුවටගෙන ඉන් 1052 දෙනෙකු රක්ෂිත බන්ධනාගාරගත කර ඇති බවයි. දින දෙකකට පෙර කළුතර කළුගඟට පැන අතුරුදන්ව සිටි 17 වෙනි තරුණයාගේ මළසිරුර අද පස්වරුවේ කළුතර දකුණ පොලිසිය විසින් සොයාගනු ලැබුවා. තරුණයාගේ මව්පියන් පවසන්නේ සිය පුතු ප්‍රේම සම්බන්ධතාවක් පැවැත් වූ තරුණියකගේ පවුලේ පිරිස් මීට දින කිහිපයකට පෙර ඔහුට පහර දිමක් සිදු කර තිබූ බවයි. එබැවින් තම පුතු දියට පැන්නේද නැතහොත් කිසියම් පුද්ගලයෙකු විසින් ගඟට තල්ලු කර ඇද යන්න සැක සහිත බව මව්පියන් පවසනවා. ඒ සමග පුවත් විකාශයනි මාඩ් පත් වෙනවා. සුබ රාත්‍රියක්.